ආයුබෝවන් යාළුවනේ. අද මම කියලා දෙන්න යන්නේ නවීන වාහනවල අලුත් බ්‍රේක් පද්ධතියක් ගැන. ඒක තමයි ABS නැත්තම් ඇන්ටි ලොක් බ්‍රේකින් සිස්ටම්. අපි නෝමල් බ්‍රේක් එක ගහනකොට ලිස්සලා පෙරලෙන අවදානම නිසා මේ තාක්ෂණය 1970න් පසුව බොහෝ වාහනවල අනිවාර්ය වේ. මේකට කොටස් තුනක් තියෙනවා. එක සෙන්සර් එක රෝද ස්පීඩ් එක මනිනවා. ECU එක මොලේ ලොක් වෙනවද කියලා බලනවා. වෑල් පම්ප් එක බ්‍රේක් ප්‍රෙෂර් එක තප්පරයට 15 වතාවක් අඩු වැඩි කරනවා. මෙයයි ABS.